නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි තිසරණ ගමනං සම්පුන්නං ආමවන්තේ පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මච්ඡපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේත ආමවන්තේ සාදු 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 समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमोक्खदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා සාදු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු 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 ගහනං හේතං භන්තේ අධින්දං මනුස්සා උත්තානකං හේතං භන්තේ අදිදං පසවෝති සාදු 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 ශ්‍රද්ධාවන්ත පින්වත්නි
බෞද්ධ රූපවාහිනිය ඔස්සේ සජීවී විකාශනය කෙරෙන මේ සද්ධර්ම දේශනාව ශ්‍රවණී කිරීමටයි මේ සදැහැති පින්වත් හැමදෙනාම දැන් බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සූදානම්ව සිටින්නේ. අද මේ සජීවී සූත්‍ර දේශනාවෙහි දායකත්වයේ භාරගෙන කටයුතු කරන කොළඹ 5 නාරාහීම්පිට පදිංචි කේ.පී.සීලී ගුණදාස ආදරණීය මෑණියන් වහන්සේ මූලික ස්ථානයේ තබාගෙන දරුවන් මුණුබුරු මිනිබිරියන් ඇතුළු පවුලේ හැමදෙනාමත් පිරිවරාගෙන අද මේ ධර්ම දානමේ පින්කම කාගෙන්වත් ස්තුතියක්වත් බලාපොරොත්තු නොවි හුදෙක් හැමදෙනාගේම සිත් තුළ ධර්මාබෝධයම සිද්ධ වේවා කියන උතුම් ප්‍රාර්ථනාවත් ඇති කරගෙන මේ හැමදෙනාම මේ ධර්ම දානමේ පින්කම සිද්ධ කරන්නේ. අද අපේ ධර්මානුශාසනාවෙහි මාතෘකාව මේ වෙලාවට નિયમિતව පවතින පින්නතුනේ සූත්‍ර දේශනාවක්. එනිසා අපි මජ්ක්‍ධිම නිකායේ දෙවෙනි කොටසේ ගහපති වර්ගයේ සඳහන් වන කන්දරක කියන සූත්‍ර දේශනාවයි අද ධර්මානුශාසනාවෙහි මාතෘකාව. කන්දරක කියලා කියන්නේ පින්නතුනි පරිබ්‍රාජකෙක්. පරිබ්‍රාජක කණ්ඩායමකට අයිති සමාජිකයෙක් කන්දරක කියලා කියන්නේ. ඒ නිසා මේ සූත්‍රයට ඒ නමින්ම නම් තබලා තිබෙනවා. බුදුරජාණන් වහන්සේ මේ සූත්‍රයේ දේශනා කළේ චම්පා කියන නුවර ගග්ගරා කියන පොකුණ අසල වැඩ ඉන්න වෙලාවක. චම්පා කියලා කියන්නේ පින්නතුනි ඒ නගරේ පුරාවටම තියෙන්නේ කපු ගස්. ඒ කියන්නේ කපු පුළුන් ගස්. ඒ නිසා තමයි චම්පා කියන නගරේ හැදුනේ. ගග්ගරා කියන්නේ පින්නතුනි පොකුණක්. ඒ ගග්ගරා කියන දේවිය සිහිපත් වෙන්නයි ඒ රජුරෝ විසින් ඒ ගග්ගරා පොකුණ නිර්මාණය කළේ. මේ ගග්ගරා පොකුණ හරි විශේෂයි. විශේෂයි කියලා කියන්නේ ගොඩාක් සාමින් වහන්සේලා හිත නිවා ගන්න නැත්නම් භාවනා කරන්න නිතරම වැඩම කරන තැනක් තමයි ගග්ගරා පොකුණ කියන්නේ. බොහෝ සාමින් වහන්සේලා මෙතෙන්දී ධර්මය අවබෝධ කරගත්තා වගේම බොහෝ සාමින් වහන්සේලා හිත නිවා ගත්තා. ඉතින් බුදුරජාණන් වහන්සේ දවසක් පින්නතුනේ භික්ෂුන් වහන්සේලා පිරිවරාගෙන මේ ගග්ගරා පොකුණ ළඟ වැඩ ඉන්න වෙලාවක වංගීස කියන සාමින් වහන්සේ බුදුහාමුදුරන්ගේ ලස්සන දැක්කා. බුදුහාමුදුරන්ගේ ලස්සන වගේම සාමින් වහන්සේලාගේ ලස්සන. එදා රාත්‍රියක් සන්ධ්‍යා යාමයක් හොඳට පින්නතුනි සඳත් පායලා. සඳ පායපු රාත්‍රියක බුදුහාමුදුරුවෝ භික්ෂුන් වහන්සේලා පිරිවරාගෙන වැඩ ඉන්නව දකිනකොට වංගීස සාමින් වහන්සේට එකපාරටම ගාතාවක් මතක් වුණා. ඒ ගාතාව තමයි ඡන්தோ යතා විගත වලාහකේ නබේ විරෝචති වීතමලෝව භානුමා එවම්පි අංගී රසතං මහා මුනි අතිරෝචසි යසසා සබ්බ ලෝකං. මේ අදහස ඡන්தோ යතා විගත වලාහකේ නබේ වලාකුළු වලින් පහවෙච්ච අහසේ චන්ද්‍රයා බබලන්නේ යම්සේද. වලාකුළු නැති අහසේ චන්ද්‍රයා හොඳට බබලනවා. නැත්තම් වලාකුළු වලින් සඳ වැහෙනවා. වලාකුළු වලින් මිදිච්ච අහසේ චන්ද්‍රයා බබලන්නේ යම්සේද මාගේ භාග්‍යවතුන් වහන්සේ කීර්තියෙන් යසසින් හැම්පැත්තෙන් බබලනමයි කිව්වා. දැන් පින්නතුනි බුදුහාමුදුරුව මැද ගග්ගරා පොකුණ අසල හඳත් හොඳට පායලා සාමින් වහන්සේලා ඔක්කොම කෙසුත් හොඳට බාලා. එතකොට හිතන්නකෝ රාත්‍රියක පින්නතුනි සඳේලිය වැටුනහම බුදුහාමුදුරුව මැද භික්ෂුන් වහන්සේලා වටේට. එතකොට කෙසුත් හොඳට බාලා තියෙන වෙලාවක හඳවල් ගොඩාක් වගේ පේන්නේ නැති වංගීස හාමුදුරුවන්ට. ඉතින් මේ වගේ වංගීස හාමුදුරුව හැමදාමත් හැම දෙයකම දැක්ක පින්නතුනි ලස්සන. ඇයි උන්වහන්සේ ගිහි කාලේ හිටවන කවි හදන කෙනෙක්. ඒ කියන්නේ ලස්සන දැක්කද ඒ ලස්සන දැක්ක යම් මොහොතක් තියෙනම නම් උන්වහන්සේ වේලේ කවියක් හදනවා. දැන් ඉතින් මහාන වෙලානේ ඒ මහණුනාට පස්සෙත් උන්වහන්සේ ඒ දේ විදිහටම සිද්ධ කළා. ওই වංගීස හාමුදුරුව තමයි පින්නතුනි දවසක් ආනන්ද හාමුදුරුවොත් එක්ක පිණ්ඩපාතේ වඩිනකොට ලස්සන කාන්තාවක් දැක්කා. ඒ කාන්තාව දැකලා වංගීස හාමුදුරුව කිව්වා කාම රාගේන ඩයිහාමි චිත්තං මේ පරිඩයිහති සාදු නිබ්බාපනං ග්‍රෝහි අනුකම්පායි ගෝතම. වංගීස හාමුදුරුව ලස්සන කාන්තාව දැකලා කියනවා ආනන්ද හාමුදුරුවන්ට කාම රාගේන ඩයිහාමි ආනන්ද හාමුදුරුවනේ මගේ හිත කාමෙන් පිච්චෙනවා කිව්වා.
චිත්තං මේ පරිඩයහතේ හැම පැත්තෙන් පිච්චෙනවයි කිව්වා. සාදු නිබ්බාපනං බ්‍රෝහි මට මේක නිවා ගන්න ක්‍රමයක් කියලා දෙන්න. අනුකම්පාය ගෞතම හැබැයි අනුකම්පාවෙන් කියලා දෙන්න. ආනන්ද හාමුදුරු වංගීස හාමුදුරන්ට මතක් කළා නිමිත්තං පරිවජ්ජේහි සුභං රාගෝපසංහිතං. වංගීස ඒ කාන්තාව සුභයි කියලා ගත්තු අරමුණක් තියෙනවනේ. ඒ අරමුණ දැන් හිතින් අතහරින්න. ඒ කාන්තාවේ පැත්තට ගියා අපි දෙන්න පිණ්ඩපාතේ අරගෙන මේ පැත්තට ආව. දැන් සෑහෙන දුරක්නේ. ඒ නිසා බොහෝ දුර ගියපෝ දෙයකට වංගීස නිකන් හිත මනසින් භුක්ති විඳින දුක් විඳින්න සිද්ධ වෙන්නේ හිතා ගන්න එපා කිව්වා. නිමිත්තං පරිවජ්ජෙහි ඒ කියන්නේ ඒ කාන්තාවගේ මුහුණ මොකක් හරි සුබයි කියලා ගත්තු අරමුණක් තියෙනවනේ. අරමුණ හිතින් අතහරින්න කිව්වා. ඉතින් ඒ වගේ වංගීස හාමුදුරු හරිම දක්ෂයි පින්නතුනේ. මේ ශාසනයේ හැම දෙයකම ලස්සන දැක්කනම් උන්වහන්සේ ගාතාවක් හැදුවාමයි. ඉතින් මේ ගග්ගරා කියන පොකුණ විශේෂත්වයේ පින්නතුනේ මතක් කළේ බුදුරජාණන් වහන්සේ මේ පොකුණ ළඟ වැඩ ඉන්න වෙලාවක කන්දරක කියන පරිබ්‍රාජකයාත් පෙස්ස කියලා කියන්නේ පින්නතුනේ හත්තාරෝහක පුත්‍රයෙක්. ඒ කියන්නේ මෙයා ඇත්තු দমনය කරන කෙනෙක්. මේ දෙන්න එනවා බුදුරජාණන් වහන්සේ ළඟට ගග්ගරා කියන පොකුණ ළඟට. ඒ ළඟට එනකොට භාග්‍යවතුන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට කමඨහනක් දීලා ගග්ගරා පොකුණ ළඟ ඒ කියන්නේ භාවනාවේ යොදවලා හරියම නිස්සද්දයි. මේ දෙන්න එනකොට ඒ නිස්සද්දතාවයේ දැකලා පෙස්ස කියන මේ හත්තාරෝහක පුත්‍රයා කියනවා අච්චරියං බන්තේ අබ්බුතං බන්තේ ස්වාමිනී භාග්‍යවතුන් වහන්සේ මහ පුදුම ආශ්චර්යයක් අద్භූතයි කිව්වා. ඇයි කියලා ඇහුවා. බලන්නකෝ කොච්චර භික්ෂුන් වහන්සේලා මෙතන ඉන්නවද? ඉදි කට්ටක් පැටුනත් ඒකේ සද්ද ඇහෙනවා. ඇයි? ඒ තරම් භික්ෂුන් වහන්සේලා නිහඬයි. බුදුරජාණන් වහන්සේ අහනවා මෙයා දැන් ඇත්ත දමනය කරන කෙනෙක්නේ. හත්තාරෝහක පෙස්ස අහනවා කොහොමද ඇතෙක් දමනය කරන්නේ? බුදුහාමුදුරුවනේ ඇතෙක් දමනය කරනවයි කියන එක ඒකේ තරම් අමාරු වැඩක් නෙවෙයි. ඒ කියන්නේ සතෙක් ඇතෙක් දමනය කරනකොට භාග්‍යතුන් වහන්සේ ඌ යන්නේන ඉරියව්ව දිහා බලන් ඉඳලා නාලන්දාවේ එහා දොරටුවේ ඉඳලා මෙහා දොරටුවට ඌ දක්කනකොට හිතා ගන්න පුළුවන්කම හදන්න පුළුවන් එකෙක්ද බැරි එකෙක්ද කියලා. නමුත් මට පුදුම බුදුහාමුදුරනේ ඔබ වහන්සේ මේ මිනිස්සු හදන හැටි. මේ වෙලාවේ තමයි පෙස්ස කියන මේ හත්තාරෝහක පුත්‍රයා කියන්නේ ගහනං හේතං භන්තේ යදිදං මනුස්සා උත්තානකං හේතං භන්තේ යදිදං පසවෝ. ඒ කියන්නේ භාග්‍යවතුන් වහන්සේ සත්තු ඒ කියන්නේ ත්‍රිසංගත සත්තු බුදුහාමුදුරුවනේ ඇදගති නෑ. උන්ට හැඟීමක් ආවේ කොයි වෙලාවද? උන් ඒ වෙලාවෙ පිට කරනවා. ඒ කියන්නේ සත්තු තේරුම් ගන්න ලේසි. කෙටියෙන්ම කියනවා නම් බුදුහාමුදුරුවනේ මිනිස්සු තේරුම් ගන්න අමාරුයි කිව්වා. සත්තු හදන්න ලේසි. නමුත් බුදුහානේ මිනිස්සු හදන්න අමාරුයි. මට පුදුම ඔබ වහන්සේ මේ මෙතන 500ක් විතර භික්ෂුන් වහන්සේලා වැඩ ඉන්නවා. මේ 500 ඔබ වහන්සේ පුදුම ලස්සනට ඒ කියන්නේ එක පුජ්‍යලයකට පුළුවන්කම තියෙනවා. ඔබ වහන්සේ වැනි උත්තමයෙකුට භික්ෂුන් වහන්සේලා ඕනතරම් ප්‍රමාණයක් පාලනය කරන් නිස්සද්ද කරගෙන තියාගෙන ඉන්න. කොච්චර වටිනවද පින්නතුනේ. ඒ කියන්නේ බුදුහාමුදුරන්ගේ බුද්ධ වචනයට අවනත වෙලා භික්ෂුන් වහන්සේලා බොහොම කීකරුයි. ඒක දැකලා තමයි මේ පෙස්ස කියන හත්තාරෝහක පුද්ගලයා මහ පුදුම වෙන්නේ. එයා කියනවා බුදුහාමුදුරුවනේ සත්තු හදන එක ලේසි, මිනිස්සු හදන එක අමාරුයි. සත්තු තේරුම් ගන්නත් ලේසි, බුදුහානේ මිනිස්සු තේරුම් ගන්න අමාරුයි. ඇයි? මිනිස්සු පින්නතුනේ කියන්නේ එකක් ගිහින් කරන්නේ තව එකක්. ඒක තේරුම් ගන්න අමාරුයි කිව්වා. ඉතින් ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ වදාලා බොහෝම ලස්සන කරුණු හතරක්. ඒ කරුණු හතර තමයි බුදුහාමුදුරුවෝ සිහිපත් කරනවා හත්තාරෝහක මේ ලෝකේ ඉන්නම පුජ්‍යලයෝ 4 දෙනෙක්. ඒ කියන්නේ මිනිස්සු කොටස් 4කට බුදුහාමුදුරුවෝ බෙදුවා. පළවෙනි එක තමයි අත්තන්තපෝ හෝති අත්ත පරිතාපනානුയോഗ මනුයුත්තෝ. ඒ කියන්නේ තමන් තවනවා, තමන් තවන ක්‍රමේ ඒ මිනිස්සේ යෙදී සිටිනවා. ඒ කියන්නේ තමන්ට පසුතැවිලි වෙන, තමන් තැවෙන, තමන්ට වේදනාව ඇති වෙන දෙයමයි කරන්නේ. ඒ විතරක් නෙවෙයි වේදනාව ඇති වෙන ක්‍රමවේදයේම යෙදී සිටිනවා කිව්වා. ඒ කියන්නේ තමන් තවනවා, එහෙම තේරුම් ගන්නකෝ.
දෙවෙනි එක තමයි පෙස්ස පරන්තපෝච හෝති පරිතාපනානුയോഗමනයුත්තෝ. සමහරු ඉන්නෝ මේ ලෝකේ අනුන්ට වේදනාව දෙනවා. ඒ කියන්නේ අනුන් තවනම කිව්වා. තුන්වෙනි කෙනා තමයි කිව්වා අත්තන්තපෝච පරන්තපෝච හෝති. ඒ කියන්නේ තමනුත් තවනවා, තමන්ටත් වේදනාව ඇති වෙනවා, ඒ වගේම අනුන්ටත් වේදනාව දෙනවා. හතරවෙනි කෙනා තමයි තමනුත් නොතවන, අනුනුත් නොතවන. ඒ කියන්නේ තමන්ටත් වේදනාව නොදී, අනුන්ටත් වේදනාව නොදී කටයුතු කරන පුජ්‍යලයා. බුදුහාමුදුරුවෝ අහනවා හත්තාරෝක මේ පෙස්ස පුජ්‍යලයාගෙන් මේ හතරෙන් නුඹ කැමති කීවෙනි පුජ්‍යලයටද කියලා ඇහුවා. මෙයා කියනවා භාග්‍යවතුන් වහන්සේ පළවෙනි කෙනාට මම කැමති නෑ. ඇයි? පළවෙනි කෙනා මිනිස්සු සතුටින් ඉන්න කැමති නැති කෙනෙක්. ඇයි? Taman තවනවනේ. දෙවෙනි කෙනා කරන්නේ මොකද්ද? අනුන් තවනවා. අනුන් තවනවා කියලා කියන්නේ එයා බුදුහාමුදුරුවනේ කවුරුවත් සුවසේ ජීවත් වෙනවට කැමති නැති කෙනෙක් කිව්වා. තුන්වෙනි කෙනාට කැමතිත් නෑ බුදුහාමුදුරුවනේ. මං කැමති හතරවෙනි කෙනාට. ඒ කියන්නේ Tamanටත් වේදනාව නොදී අනුන්ටත් වේදනාව දෙන්නේ නැති කෙනාටයි බුදුහාන්නේ මම කැමති කිව්වා. මෙහෙම කියලා පෙස්ස කියන මේ හත්තාරෝහක මේ පුජ්‍යලයා මෙතනින් නික්ම ගියා. එයා කිව්වා බහු කිච්ඡාමයන් බහු කරණීයන් බුදුහාන්නේ අපිට ගොඩක් වැඩ තියෙනවා. බුදුහාමුදුරුවෝ කිව්වා යසදා නිතුම් මෙහි කාලං මඤ්ඤතා. ඒ කියන්නේ ඒකට සුදුසු කාලයයි කිව්වා. ඒ කියන්නේ පිට වෙන්න, ඒ කියන්නේ මෙතනින් යන්න නෙෝනේ කමක් නැහැ කිව්වා. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ භික්ෂුන් වහන්සේලාට මතක් කළා මහණෙනි ඒ පෙස්ස කියන ගෘහපතිය නැත්තම් හත්තාරෝහක පුජ්‍යලයා තව ටික වෙලාවක් හිටියනම් සමහර වෙලාවට සෝවාන් සකු르දාගාමි අනාගාමි අරිහත් වෙනි තත්වයකටපත් වෙන්න පුළුවන්කම තිබුණයි කිව්වා. මේ පුජ්‍යලයෝ හතර දෙනා විස්තර කරනකම් හිටියනම්. ඊට පස්සේ භික්ෂුන් වහන්සේලා කිව්වා බුදුහාමුදුරුවනේ දැන් හත්තාරෝහක පෙස්ස කියන පුජ්‍යලයා ගියානේ, ඔබ වහන්සේ අපිට විස්තර කරලා දෙන්නකෝ මේ හතර දෙනා කවුද කියලා. බුදුහාමුදුරුවෝ වදාලා මහණෙනි තමන් තවනවා කියලා කියන්නේ මේ ලෝකේ සමහරව ඉන්නවා රළු ජීවිත ගත කරමින් විමුක්තිය හොයන පුජ්‍යලයෝ. එදත් ඉන්දියාවේ හිටියා, අදත් ඉන්දියාවේ ඉන්නවා. ඒ කියන්නේ කෑමක් දුන්නත් බිම දාගෙන ඒක එලාගෙන වැතිරීගෙන තමයි අනුභව කරන්නේ. දැන් මේ හැම දෙයකින්ම හොයන්නේ මොකද්ද? විමුක්තිය. බල්ලෙක් වගේ ඒ විදි සුනකෙක් වගේ නිදාගන්නේ. ඒක තමයි Taman තවනවා කියලා කියන්නේ. තව විස්තර තියෙනවා පින්නතුනි. මීට වඩා වටින්නේ අපිට මෙතන හතරවෙනි පුජ්‍යලය විස්තර කරනකොට. ඒකට කාලය ඉතුරු කරගත යුතු නිසා ඊළඟට පරන්තප කියලා කියන්නේ අනුන්ට වේදනාව දෙනවා. ඔය කුරුල්ලෝ එහෙම කූඩු කරගෙන ඒ විදියට අනුන්ට වේදනාව දෙනවා. ඒ නිසා මේ අහසක් අයිති කුරුල්ලන්ට පින්නතුනි අපි එකම කූඩුවකට දාලා එහෙම හිර කරගෙන තියන් ඉන්නකොට මොනතරම්නම් අනු වේදනාවක් ඇති වෙනවද? උගේ තටු කැඩෙනවා. සමහර වෙලාවට උන්ට මොනතරම් පරාසයක් මේ ලෝකේ අයිතිය තියෙනවද පින්නතුනි? එහෙව් අයිතියක් තියෙන කුරුල්වන්ව යම් කෙනෙක් හිරගෙන ඉන්නව නම් ඒක පරන්තප අනුන් තැබීමක්. පින්නතුන් දකින්න ඇති පසුගිය දවස්වල ඕස්ට්‍රේලියාවේ බ්‍රිස්බේන් නුවර ඒ දරුවා කුමන හෝ කර්මයකට මොලේ තියෙනව, නමුත් අංගපසංගවල යම්කිසි අඩුපාඩු තියෙනවා. ඒ කියන්නේ ඒ දරුවගේ ශරීරය බොහොම කුඩයි, නමුත් හොඳට බුද්ධිය තියෙනවා. නමුත් මේ දරුවට හරියට වෙනස්කම් ඉස්කෝලේ, ඒ කියන්නේ පන්තියේදී. ඒ මේ දරුව වෙනස් දරුවෙක්නේ. වෙනස් දරුවෙක් නිසා දරුව වෙනස්කම් කරනවා. අන්තිමට මේ දරුවා ඉල්ලනවා අම්මගෙන් මට ඇනගෙන මැරෙන්න පිහියක් ඕන කිව්වා. එක්ක මගේ බෙල්ල මිරිකලා මරන්න කියනවා. ඒ දරුවට බෙල්ල මිරිකගෙන මැරෙන්න තරම් ශක්තියක් නැහැ බෙල්ල මිරික ගන්න. ඇයි මේ වෙනස්කම්? ඒ කියන්නේ අනුන් තවනවා. කවදාවත් නමක් නිසාවත් ගමක් නිසාවත් පුජ්‍යලයෝ නිසාවත් පින්නතුනි එහෙම අනුන් තවන්ට හොඳ නැහැ. ලස්සන ජාතක පුතේ කතාවක් තියෙනවා. පාපක කියලා දරුවෙක් හිටියා. පාපක. ඒ පාපක කියන දරුවා ගේ නමේ තේරුම තමයි පව් කරන්නා කියන එක. ඒකේ අදහස. නමුත් මේ දරුවා පව් කරන දරුවෙක් නෙවෙයි.
දවසක් ගුරුතුමාට ඇවිල්ලා කිව්වා ගුරුතුමනි මට මේ නම හොඳ නෑ. ඇයි යාළුවෝ විහිළු කරනවා. නිකන් යන ගමනුත් කියාගෙන යනවා. හා පාපක කොහොමද? මේ නම නිසා. මේකෙන් මේ දරුවට හරියට පුදුම තැවීමක් ඇති වුණා. නම හොඳ නෑ. ගුරුතුමාට කිව්වා මට මේ නම අයින් කරන්න වෙන නමක් දාන්න. ගුරුතුමා කිව්වා පුතා මට වෙන නමක් දෙන්න බැරි කමක් නෑ ඔයාට. දැන් මම දෙන නමත් ඔයාට හොඳ නැති වුණොත් එතකොට මොකද වෙන්නේ? එහෙනම් ගෙදර යනමයි කිව්වා. ගෙදර ගිහිල්ලා අම්මයි තාත්තයි හම්බෙලා අලුත් නමක් අරගෙන එන්නම් කිව්වා. ගුරුතුමා අවසර දුන්නා. දැන් පාප කියන දරුවා ගෙදර යනවා. මොකක් හොයන්නද? නම නිසා යාළුව විහිළු කරනවා අලුත් නමක් හොයන්න. ඊළඟගෙන එන්න. මෙහෙම යනකොට මිනිස්සෙක් මහපාරයිනේ ලේන්සුවකොත් වෙලාගෙන සිඟා කනවා. පාප කියන දරුවා මේ මිනිස්සෙකින් ගිහිල්ලා අහනවා ඔයාගේ නම මොකද්ද කියලා ඇහුවා. මගේ නම තමයි කෝ ධනපාල. එතකොට ධනපාල කියන්නේ ධනේ පාලනය කරන්නා කියන එක. පාප කල්පනා කළා. එතකොට ධනපාලත් මහපාරේ සිඟා කනවා. එතකොට මේ මිනිස්සයාට මේ නම හරියන්නේ නැහැ. ඊට පස්සේ තව ටික දුරක් යනකොට හතරමං හන්දියක් මැද මිනිස්සෙක් හන්දිය මැද කරකිනවා. අර පැත්තට බලනවා මේ පැත්ත බලනවා. පාප කියන මේ පුතා අර මිනිස්සෙකින් ගිහිල්ලා අහනවා ඔයා මොනවද කරන්න කියලා. නෑ පුතා මට මේ පාර වැරදුණයි කිව්වා. පාර දෙච්ච එක පාපකට ඕනේ නෑ. පාපකට ඕන නමක් නේ. ඔයාගේ නම මොකද්ද කියලා ඇහුවා. පුතා මගේ නම තමයි කිව්වා පන්තක. පන්තක කියන්නේ පින්නතුනි මහමග උපන්න කියන එක. දැන් පාප කල්පනා කළා මහමග උපන්න මිනිහටත් පාර වැරදිලා. ඒ නිසා මේ මිනිහට මේ නම හරියන්නේ නැහැ. ආයෙ ටික දුරක් යදලා යනකොට මිනිහෙක් මැරිලා කරගහගෙන අරගෙන යනවා සුසාන භූමියට වල දාන්න. මිහිදම් කරන්න. දැන් හරි සතුටුයි පාපකට. ඒ මෙරිච්ච මිනිහට කොහොමත් නමෙන් වැඩක් නැහැනේ. මේ මිනිහ කරගහන මිනිස්සුන්ගෙන් ඇහුවා ඔය මෙරිච්ච කෙනාගේ නම මොකද්ද කියලා ඇහුවා. පුතා මේ මිනිස්සයාගේ නම තමයි කිව්වා ජීවක. ජීවක කියන්නේ ජීවත් වෙන්නා ජීවත් කරවන්නා කියන එක. පාප කල්පනා එතකොට ජීවකත් මැරිලානේ. ගෙදර ගියේ නැහැ. ආපහු ගියා ගුරුතුමා ළඟට. ගුරුතුමා අහුවනේ ගියපු ගමන් ඔයාගේ අලුත් නම මොකද්ද කියලා ඇහුවා. නෑ ගුරුතුමනි මේ නම හොඳයි කිව්වා. ඇයි කියලා ඇහුවා. නමේ නෙවෙයි වැඩේ තියෙන වැඩ කරනතක නම යන්න. වැඩ කරනකොට තමයි කෝ නම දිනුන වෙන්නේ. මොනව කළත් මම දැන් දේවදත්ත දේව කියන්නේ දෙවියට. දත්ත කියන්නේ දුන්නා. දේවදත්ත කියන්නේ දෙවිය දුන්නු පුතා කියන එක. නමුත් දේවදත්ත කලේ දෙවියන්ගේ වැඩ. දෙවියන්ගේ වැඩ නෙවෙයි. ඒ නිසා දේවදත්තට නම හරියන්නේ නැහැ. නමේ නෙවෙයි වැඩේ තියෙන්නේ. වැඩ කරනකොට තමයි නම දිනු කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ කතාව මෙතෙන්ට අදාළ නොවුනත් මේ මතක් කළේ පින්නතුනි ඒ දරුවාගේ යම් යම් දුර්වලතා ඇති වුණත් ඒ දරුවා ප්‍රතික්ෂේප කළා. ඒ දරුවා විහිළුවට ලක් කළා. නමුත් ඒ දරුවා දැන් ඉල්ලනවා මැරෙන්න පිහියක්, එනගන්න පිහියක්, බෙල්ල මිරිගගෙන මැරෙන්න තරම් ඒ දරුවට, ඒ කියන්නේ තමන්ගේ බෙල්ල මිරිග ගන්න තරම් ඒ දරුවට ශක්තිය නැහැ. ඒ නිසා බුදුහාමුදුරුවෝ දේශනා කළා පරන්තප අනුන් තවන කෙනත් මේ ලෝකේ හොඳ කෙනෙක් නෙවෙයි. ඊළඟට මතක් කළා තමනුත් තවනවා අනුනුත් තවනවා. තමන්ටත් වේදනාව ඇති වෙන දෙයමයි කරන්නේ, අනුන්ටත් වේදනාව ඇති වෙන දෙයමයි කරන්නේ. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ භික්ෂූන්ට මතක් කළා මහණෙනි මෙතනින් හොඳම කෙනා තමයි තමනුත් නොතවන අනුනුත් නොතවන කෙනා. මෙන්න මෙතනයි අපි විග්‍රහ කරගන්න ඕනේ. බුදුහාමුදුරුවෝ මතක් කළා මහණෙනි යම් කෙනෙක් මේ ලෝකේ ප්‍රාණඝාතයෙන් වළකිනව නම් අදත් ඒ කියන්නේ පංච දුෂ්චරිතයෙන් තොරව යම් කෙනෙක් කටයුතු කරනව නම් මහණෙනි නිහිත දණ්ඩෝ නිහිත සත්තෝ ලජ්ජී දයාපන්නෝ සබ්බපාන භූත හිතානුකම්පී විහෙරති. මේ කියන්නේ යම් කෙනෙක් ප්‍රාණඝාතයෙන් වළකිනව නම් නිහිත දණ්ඩෝ දඬු මුගුර පැත්තකින් තියන්න ඕනේ. නිහිත සත්තෝ අවියාවිද පැත්තකින් තියන්න ඕනේ. ලජ්ජී ලැජ්ජාවෙන්න ඕනේ. දයාපන්නෝ දයාව ඇති කරගන්න ඕනේ, කරුණාව ඇති කරගන්න ඕනේ. ලජ්ජී දයාපන්නෝ සබ්බපාන භූත හිතානුකම්පී විහෙරති. සියලුම දෙනා කෙරෙහි හිතානුකම්පීව මෙත්සහගත සිතින් යුක්තව වාසය කරන කෙනෙක් බවට පත් වෙන්න ඕනේ. මේ පුජ්‍යලයා යම් දවසක මහණෙනි ගිහි ගෙයින් නික්මලා මේ ශාසනේ මහාන වෙනවා, පැවිදි වෙනවා. පැවිදි වුණාට පස්සේ ඒ පුජ්‍යලයා පාතිමොක්ඛ සංවර සංගතෝ බොහෝම හොඳ සීලයෙන් යුක්ත පුජ්‍යලයක් බවට පත් වෙනවා. ඒ කියන්නේ පින්නතුනි ඉන්ද්‍රිය দমনයේ තියෙනව නම් පංච නීවරණ ධර්මයන් යටපත් වෙන හිතක් තියෙනව නම් ඒ පුජ්‍යලයා තමන් තවෙන්නෙත් නැහැ, අනුන් තවන්නෙත් නැහැ. නිවිච්ච කෙනා පින්නතුනි හැමදාමත් අනුන්
නිවනවාමයි. මේ ලෝකෙ මිනිස්සුන්ට කොච්චර ලස්සනට පින්නතුනි කතා කරන්න පුළුවන්ද? මේ ලෝකේ හැම දෙනාම අතර ලස්සනට කතා කරන්න පුළුවන් වාග්ය ලැබිලා තියෙන මිනිස්සුන්ට. නමුත් මිනිස්සු එහෙම කතා කරන්නේ නෑ. කතා කළොත් පින්නතුනි අනුන් තැවෙන්න, අනුන් රිදවන වචනයක්මයි. ඒ නිසා ලස්සනට කතා කරන්න ඕනේ. බුදුරජාණන් වහන්සේට පුළුවන් පින්නතුනි දැන් අපි එකපාරක් අරහං කියනකොට ආනන්ද හාමුදුරන්ට පුළුවන් අටපාරක් අරහං කියලා අවසන් කරන්න. ආනන්ද හාමුදුරුව අටපාරක් අරහං කියලා අවසන් කරනකොට බුදුහාමුදුරුවන්ට පුළුවන් 16 වතාවක් අරහං කියලා අවසන් කරන්න. සාමාන්‍ය කෙලෙස් සහිත පු탁ජන අපි එකපාරක් අරහං කියනකොට බුදුහාමුදුරුවන්ට පුළුවන් 124 වතාවක් අරහං කියලා අවසන් කරන්න. ආනන්ද හාමුදුරුව දවසක් අහනවා භාග්‍යවතුන් වහන්සේට එච්චර ප්‍රමාණයකට ඇහෙන්නතර මේ කතා කරන්න පුළුවන් ශක්තියක් ලබන්න කරගත්තු කුසලයේ මොකද්ද කියලා ඇහුවා. ආනන්ද මං හොඳට කට පරිස්සම් කරගත්තා කිව්වා. ඒ කියන්නේ පාරමී ධර්ම සම්පූර්ණ කරන කාලේ ආනන්ද මේ කටින් මං කවදාවත් නරක වචනයක්, කේලම් වචනයක්, හිස් වචනයක්, පරුස වචනයක් පිට කළේ නෑ. ඒ නිසා ආනන්ද මට පුළුවන් එකතැනක ඉඳගෙන ලෝක 124කට උනත් ඇහෙන්නතර මේ කතා කරන්න පුළුවන් ශක්තියක් භාගතුන් වහන්සේට තියෙනවා. පින්නතුන්ට මතකනේ වෙන උදාහරණ ඕනේ නෑ. බර්ණස් ඉසිපතනි මිගදා ඉඳන් දේශනා කළ ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ අකනිටා බඹලොවටම ඇහුණා. නමුත් දේශනා කළේ කොහින්දන්ද? ඉසිපතනිදගෙන ඇහුණා අකනිටා බඹලොවටම. අන්න බුද්ධ වචනේ විහිදී ගියා. ඇයි? බුදුහාමුදුරුවෝ වචනය පරිස්සම් කරගත්තා. ඒ නිසා මේ ලෝකේ හොඳට කතා කරන්න පුළුවන් වාග්යක් තියෙනව නම් මිනිස්සුන්ට විතරයි ලස්සනට කතා කරන්න ඕනේ. ඔය වචනේ තුල පින්නතුනි මොනතරම්නම් මිනිස්සුන්ගේ හිත නිවන්න පුළුවන්ද? ඒ නිවන්න පුළුවන් තැනක මිනිස්සුන් තවනව නම් ඒ පුජ්‍යලයාගෙන් ඇති වැඩක් නැහැ. ඒ නිසා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේලා මේ ලෝකේ පින්නතුනි මේකත් ඉගෙන ගන්නට ඕනේ. බුදුවරු හැමදාම බුදු වෙන්න පිට වෙන්නේ සල්ලි තියෙන පවුලකින් විතරයි. සල්ලි නැති කුලයෙන් අඩු වංශයෙන් අඩු තැනකින් කවදාවත් බුදුවරු බුදු වෙන්න යන්නේ නැහැ. බුදුවරු බුදු වෙන්නයි පිටත් වෙනව නම් පිටත් වෙන්නේ සල්ලි තියෙන වංශක්කාර පවුලකින් විතරයි. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් එතකොට මේ කියන්නේ දුප්පත් අයට එහෙනම් බුදු වෙන්න බෑ කියන එකද කියලා. නෑ. පින්නතුනි ඒක ලෝක ධර්මතාවයක්. අනිත් එක තමයි එහෙම උසස් කුලයකින් සල්ලි තියෙන පවුලකින් ගිහිල්ලා බුදු වුණාම අනිත් මිනිස්සු වීරවන්ත වෙනවා. කොහොමද? දැන් අපි උනත් කල්පනා කරන්නේ සිද්ධාර්ථ කුමාරයාට රම්ම්‍ය සුරම්ම්‍ය සුබ කියන මාලිගා 3ක සපහත හැරලා බුදු වෙන්න යන්න පුළුවන් වුණා නම් ඇයි අපිට බැරි? දැන් මොකක්වත් නැතුව බුදු වෙන්න ගියා නම්, ඒ කියන්නේ දුප්පත් පවුලකින් බුදු වෙන්න ගියා නම් එදාට කියන්නේ සිද්ධාර්ථ කුමාරයා ඉතින් බුදු වෙන්න ගියේ මොකුත් නැති නිසානේ. අපිට හොඳට තියෙනවනේ, කිසි කෙනෙක් උත්සාහවන්ත වෙන්නේ නැහැ. ඒ නිසානේ පින්නතුනි අද සුදු හාමුදුරුවරු, ඒ කියන්නේ මේ එංගලන්තේ කැනඩා මේ ආදී නොඑක් රටවල් වල කොච්චරනම් සාමීන් වහන්සේලා අද ලග්ගල කැලෑවල් වල මොනතරම් හොඳට භාවනා කරනවද? ඇයි? ඒ සීළු දේ අතහැරලා මෙන්න මොහොකටවත් නෙවෙයි මේ සම්බුද්ධ ශාසනයට ආවේ කල්පනා කළේ සිද්ධාර්ථ ගෞතමයන් වහන්සේට එහෙම සපතක් අතහරින්න පුළුවන් වුණා නම් ඇයි අපිට බැරි? සීළු දනාම උත්සාහවන්ත වෙනවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ කියන්නේ මේ සල්ලි නැති කෙනෙක් නෙවෙයි. උපතිස්ස තරුණයට එදා ගිහි කාලේ මහ පුදුම ධනස්කන්ධයක් තිබුණා. පුත්තු 4යි, ඒ අම්මට දූලා 3 දෙනයි. ඔක්කොම දරුවෝ 7යි. 7 දෙනා මහණ වුණා. අම්මට කේන්ති ගියේ මොකොත් නිසා නෙවෙයි. මෙච්චර සම්පත්තියක් තියෙද්දී 7 දෙනාම ගිහිල්ලා මහණ වුණා. එතකොට හිතන්න පුළුවන්නේ සාරිපුත්ත මහරහතන් වහන්සේ වැනි උත්තමයොත් එහෙව් සපතක් අතහැරියේ ඇයි? සිද්ධාර්ථ ගෞතමයන්ට පුළුවන් නම් එහෙව් සම්පත්තියක් අතහරින්න. ඇයි අපිට බැරි? ඒ නිසා නැති තැනකින් කවදාවත් බුදු වෙන්න යන්නේ නැහැ. මේකෙන් අදහස් කරන්නේ දුප්පත් අයට බුදු වෙන්න බෑ කියන එක නෙවෙයි. ලෝක ධර්මතාවයේ හැටියට බුදු කෙනෙක් පහළ වීම තුල කරන එකම අපේක්ෂාව තමයි පින්නතුනේ අනිත් මිනිසු වීරවන්ත ස්වභාවයට පත් කරලා එතෙන්ට ගන්න එක. එතෙන්ට කියන්නේ අඩුම තරම මේ සෝවාන් ආදී මාර්ගඵලයකටවත් පත් කරගන්න එකයි පින්නතුනේ මේ ශාසනය තුල උත්සාහවන්ත වෙන්න ඕනේ. ඉතින් බුදුහාමුදුරුවෝ මතක් කළා මහණෙනි මේ ප්‍රාතිමොක්ඛ සංවර සංගතෝ මේ ශාසනයේ සාරිපුත්ත මහරහතන් වහන්සේ දවසක් බුදුරජාණන් වහන්සේගෙන් අහනවා බුදුහාමුදුරුවනේ කවර බුදුරුන්ගේ ශාසනද පිරිනිවන් පෑමෙන් පස්සේ බොහෝ කල් පැවතුනේ
කවර බුදුරුන්ගේ ශාසනද පිනිවන් පෑමෙන් පස්සේ බොහෝ කල පැවතුනේ නැත්තේ කියලා. බුදුහාමුදුරු මතක් කළා සාරිපුත්ත විපස්සී සිකී වෙස්සබු කියන බුදුවරු තුන්නම පිරිනිවන් පෑවට පස්සේ ශාසන බොහෝ කල පැවතුනේ නෑ. එතනින් මේ ශාසන ඉවර වුණා. අතුරුදහන් වුණා. නමුත් සාරිපුත්ත කකුසඳ කොණාගම කාශ්‍යප ගෞතම කියන බුදුවරු පිරිනිවන් පෑවට පස්සෙත් මේ ශාසනය බොහෝ කල පවතිනවා. සරියුත් මහරහතන් වහන්සේ අහනවා භාගතුන් වහන්සේ මේකට හේතුව මොකද්ද? සාරිපුත්ත විපස්සී සිකී වෙස්සබු කියන බුදුවරු තුන්නම කිසිම ශික්ෂාපදයක් භික්ෂූන්ට පැනෙව්වේ නැහැ. එහෙනම් මොකෙන්ද භික්ෂූන් පාලනය කළේ? සබ්බ පාපස්ස අකරණම් කියන ගාථා තුනක් තියෙනවා. ඒකට කියන්නේ ඕවාද ප්‍රාතිමෝක්ෂය කියලා. ඒ ගාථා තුنين විතරක් මුළු සමස්ත භික්ෂූන් පාලනය කළා. බුදු කෙනෙක්ගේ ස්වභාවය තමයි පින්නතුනි වරදක් කරන්නේ නැතුව කවදාවත් ශික්ෂාපදයක් පනවන්නේ නැහැ. වරදක් කළොත් තමයි ශික්ෂාපද පනවන්නේ. ඒ නිසා විපස්සිකී වෙස්සබු කියන බුදුරු තුන්නම වැඩ ඉන්න කාලේ එදා භික්ෂූන් වැරදි කළේ නැහැ. ඒ නිසා ශික්ෂාපද පනවන්න සිද්ධ වුණේ නැහැ. නමුත් බුදුහාමුදුරුවෝ පිරිනිවන් පෑවට පස්සේ එතනින් පස්සේ ශාසනය ගෙනියන නීතියක් නැති වුණා. භික්ෂුන් වහන්සේලා මොකද කළේ? Tamanට ඕන හැටියට වැඩ කරලා ශාසන ඉක්මනට අතුරුදහන් කළා. නමුත් කකුසඳ කොණාගම කාශ්‍යප ගෞතම, ඒ කියන්නේ අපේ බුදුහාමුදුරුවෝ ගත්තොත් දැන් අපේ බුදුහාමුදුරුවොත් ශික්ෂාපද පැනෙව්වා. ඒ ශික්ෂාපද පනවපු නිසා තමයි අවුරුදු 2563ක් ගිහිල්ලත් තාමත් මේ ශාසනය තියෙන්නේ. එතකොට දවසක් අර ස්වාමින් වහන්සේ නමක් අහනවා බුදුහාමුදුරුවනේ ශික්ෂාපද අඩු කාලේ රහතන් වහන්සේලා වැඩි. දැන් බුදුහාමුදුරුවනේ ශික්ෂාපද වැඩි රහතන් වහන්සේලා අඩුයි. බුදුහාමුදුරුවනේ ශික්ෂාපද වැඩි වෙනකොට රහතන් වහන්සේලා වැඩි වෙන්න ඕනනේ. ඒක හොඳ ප්‍රශ්නයක්. ඒ කියන්නේ මුල් කාලේ ශික්ෂාපද අඩුයි. ඒ වුණාට රහත් වෙන ප්‍රමාණය වැඩි. දැන් බුදුහාමුදුරුවනේ ශික්ෂාපද වැඩි රහත් වෙන ප්‍රමාණය අඩුයි. මොකක්ද ඒව හේතුව? බුදුහාමුදුරුව වදාලා මහණෙනි මේ ශික්ෂාපද අඩු කාලේ රහතන් වහන්සේලා වැඩි උනේ නුඹලා වැරදි කළේ නැත නිසායි. දැන් ශික්ෂාපද වැඩි උනේ නුඹලා වැරදි කරපු නිසා. ඒ නිසා වැරදි කරපු නිසා රහතන් වහන්සේලා අඩුයි කිව්වා. ඊට පස්සේ බුදුහාමුදුරුව වදාලා මහණෙනි ගිහි ගෙයින් නික්මලා මහාන වෙලා මේ විදියට කටයුතු කරනකොට ප්‍රාතිමෝක්ෂ සංවර සීලෙන් යුක්ත වෙලා ඒ විතරක් නෙවෙයි ඉන්ද්‍රිය සංවර සීලෙන් යුක්ත වෙතිව කිව්වා. ඒ කියන්නේ ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස කියන මේ ඉන්ද්‍රියන් හොඳට සංවර කරගත්තු කෙනෙක් කවදාවත් තමන් තවෙන්නෙත් නැහැ, අනුන් තවන්නෙත් නැහැ. මේ කියන කාරණා පින්නතුන්ට තේරුම් ගන්න පුළුවන්. ඒ කියන්නේ පින්නතුනි ධර්මයේ හොඳට අවබෝධ කරගත්තු කෙනා කවදාවත් තමන් තැවෙන විදිහ වැඩක් කරන්නෙත් නැහැ. ඒ වගේම අනුන් පෙළන, අනුන්ට වේදනාව දෙන කවදාවත් වචනයක්වත් කටින් පිට කරන්නේ නැහැ. ඇයි? එයා හොඳට ධර්මය අවබෝධ කරගෙන මේ ලෝකෙටම ශාන්තිය සලසන කෙනෙක් බවට මේ භික්ෂුවක් ගැන විතරක් නෙවෙයි පින්නතුනි මේ කියන්නේ. ගිහි පැවිදි ඔක්කොම ගැනයි බුදුහාමුදුරුවෝ මේ දේශනාව භික්ෂුන් වහන්සේලාට පැවැත්වුවට සීල දනාට පොදුවේ බුදුහාමුදුරුවෝ මේ දේශනාව මේ සිද්ධ කරන්නේ. දැන් ඊළඟට මතක් කළා මහණෙනි භෝජනයේ මත්ඤ්‍යතාව, ඒ කියන්නේ වළඳන එකේ ප්‍රමාණය දැනගන්න ඕනේ. ඒ වගේම නිදිවරන්න පුරුදු වෙන්න ඕනේ. ඒ නිදිවැරීම තුළ භාගතුන් වහන්සේ මතක් කළා මේ නොනිදා පහන් කරන එක නෙවෙයි. නිදි මරණව නම් ඒ කාලය තුළ එළි වෙනකන් හරි කමක් නැහැ. සිහියෙන් බුද්ධියෙන් ඉන්න. නැතු මේ අල්ලාප සල්ලාප කතා කර කර එළි වෙනකන් කාලය ගත කරයි කියලා යම් කෙනෙක් කියනවා අපි නිදි මරුවා කියලා. ඒක ජාගරියානු යෝගේ නෙවෙයි. ඇයි? ඒ කෙලෙසුත් එක්කයි රැය පහන් කරලා තියෙන්නේ. නමුත් කෙලෙස් වලින් තොරව රැයක් පහන් වෙනව නම් ඒක තමයි නියම රැය පහන් වීම. දැන් ඒ කාලේ හිටිය බුදුහාරන් කාලේ මහල්ලක තිස්ස කියලා ස්වාමීන් වහන්සේ කෙනෙක්. උන්වහන්සේ ගොඩක් වයසට ගිහිල්ලා මහාන වුණේ. අනේ උන්වහන්සේ කල්පනා කළා මට නිදන්න කාලයක් නැහැ. ඇයි? දැන් වයසට ගිහිල්ලා මහල්ලා ඊටු ටිකෙත් මහල්ලත් නිදාගත්තොත් වැඩක් නැහැ නේ. ඒ නිසා උන්වහන්සේ කලේ මොකද්ද? දරණක් හදාගෙන, ඒ කියන්නේ පිටුරු වලින් දරණක් හදාගෙන ඒක තෙම ඔළුවේ තියලා ඔළුවට තියාගෙන භාවනා කළා.
භාවනා කළා අනේ කොහොම හරි උන්වහන්සේ රහත් ත්වයටපත් වුණා. අන්න එතකොට තමන් තැවෙන්නෙත් නැහැ. අනුන් තවන්නෙත් නැහැ. යම් කිසි පින්නතුන්ට මතක ඇති දාරුචීරිය ස්වාමීන් වහන්සේ. උන්වහන්සේ දර නැත්තම් ලී පතුරු වලින් තමයි හදාගෙන හිටියේ ඇඳුමක් අඳින්න. ඇයි මේ රූක්ෂ ප්‍රතිපදාවන් මේ තමන් තවනවා. ඒ තමන් තව මොකද්ද මේ හොයන්නේ? මේ හොයන්නේ වෙන මොකුත් නෙවෙයි විමුක්තිය හොයන්නේ. ඒ නිසා බුදුහාමුදුරු වදාලා තමනුත් නොතවා අනුනුත් නොතවා තමන්ටත් වේදනාව නොදී අනුන්ටත් වේදනාව නොදී යම් කිසි කෙනෙක් කටයුතු කරනවා නම් ආන්නේ පුජ්‍යලය තමයි මෙහණිනි මේ ලෝකේ වටිනාම කෙනා. ඒ විතරක් නෙවෙයි මේ නිදා ගන්නකොට බුදුරජාණන් වහන්සේ මතක් කළා සිංහ සෙයියාවක් තියෙනවා. ඒ වගේම പ്രേත සෙයියාවක් තියෙනවා. ඒ වගේම කාම සෙයියාවකුත් තියෙනවා. දෙකක් හොඳ නැහැ. പ്രേත සෙයියාව හොඳ නැහැ. പ്രേත සෙයියාවෙන් නිදන්න හොඳ නැහැ. ඊළඟට කාම සෙයියාව කොහොමත් හොඳ නැහැ. හොඳම සෙයියාව හොඳම නිදා ගැනීම තමයි සිංහ සෙයියාව. සිංහ සෙයියාවෙන් නිදන්න පුරුදු වෙන්න ඕනේ. ඒ කියන්නේ දකුණු වැලයට නිදන්න පුරුදු වෙන්න ඕනේ. සිංහෙක් නිදන්නේ කොහොමද? සිංහයා නිදන්නේ සිංහයා ඉස්සරහා කකුල් දෙක නවලා පිටිපස්සේ කකුල් දෙකත් නවලා පිටිපස්සේ කකුල් දෙකේ කලව දෙක අස්සේ උගේ වලිග් ගහ ගන්නවා. නවපු ඉස්සරහා කකුල් දෙක උඩ තියාගන්නවා උගේ ඔළුව. තියාගෙන නිදා ගන්නවා. උදේ පාන්දර සිංහයා අවදි වෙනවා. සිංහයා අවදි වෙච්ච ගමන් බලන්නේ උගේ එක අවයවයක් හරි වෙනස් වෙලාද කියලා. එක අවයවයක් හරි වෙනස් වෙලා තිබුණොත් එදාට සිංහයා ගොදුර හොයන්නේ නෑ. නැගිටින්නේ නැහැ එදාට සිංහයා. ඌ කරන්නේ මොකද්ද? මගේ හත්මුතු પરම්පරාවටම නින්දා වේවා කියලා සිංහයා ආපහුලුව ගහගෙන බුදිය ගන්නවා. ඇයි? ඌට ඒක මදික්කමක්. අන්න සිංහයෝ. කියන්නේ සිංහයා නිදාගෙන උදේ අවදි වෙනකොට එක අවයවයක් හරි වෙනස් වෙලා තිබුණොත් සිංහයා ගොදුරු හොයන්නේ නැහැ. ඇයි? ඌට ඒක මදිකමක්. දැන් බුදුහාමුදුරු වදාලා සිංහ සෙයියාවෙන් නිදා. ඒ සිංහ සෙයියාවෙන් නිදනකොටත් දැන් කකුල් දෙකේ ගොප්පැටෙන් ගොප්පැටය ගෑවෙනවනේ. ඒ ගෑවෙන විදිහට නිදන්න හොඳ නැහැ. එහෙම නිදනකොට පින්නතුනි වේදනාව උපදිනවා. මේ කියන එක මොකද්ද කියලා තේරෙන්නේ නැති. කියන්නේ දකුණු ඇලයට නිදාගත්තාම කකුල් දෙකේ ගොප්පැටෙන් ගොප්පැටය ගෑවෙනවා. එතකොට වේදනාව උපදිනවා. නිින්ද යන්නේ නැහැ. ඒ නිසා කරන්න ඕන මොකද්ද? උඩ තියෙන කකුල යට තියෙන කකුලේ ගොප්පැටෙන් පන්නලා ඉස්සරහට ගන්න ඕනේ. පස්සට ගන්න හොඳ නැහැ. ඇයි? පස්සට ගත්තොත් මරුණා එහෙම නැත්නම් පිරිනිවන් පෑවා සමානයි. ඔය බලන්නකෝ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාපු මේ පිළිඩු වල හොඳට බලන්න උඩ තියෙන බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල යට තියෙන සිරිපතුලෙන් ටිකක් පස්සට ඇවිල්ලා. ඒ කියන්නේ අඩුමතරමේ මාපටඟි යට තියෙන මාපටඟිල්ලෙන් පස්සට ඇවිල්ලා තියෙන උඩ තියෙන සිරිපතුල. ඒකෙන් තේරුම් ගන්න ඕනේ මේ බුදුරජාණන් වහන්සේ සතපෙන පිළිමයක් නෙවෙයි මේ භාග්‍යතුන් වහන්සේ පරිනිර්වාණයටපත් වෙච්ච පිළිඩුවක් කියන එක. ඒ නිසා නිදා ගන්නකොට උඩ තියෙන දකුණු කකුල උඩ තියෙන කකුල යට තියෙන කකුල ගොප්පැටෙන් පන්නලා ඉදිරියට ගන්න ඕනේ. මෙහෙම කියලා දෙන්නේ පින්නතුනි මොන ශාස්ත්‍රවරයාද? බුදුරජාණන් වහන්සේ. ඉතින් භාග්‍යතුන් වහන්සේ මතක් කළා ඉන්ද්‍රිය සංවරය තුල ප්‍රාතිමෝක්ෂ සංවර සීලය තුල මේ විදියට දිගින් දිගට කටයුතු කරනකොට මේ පුජ්‍යලයාගේ හිතේ මොනවද නැති වෙන්නේ? දැන් බුදුහාරි ගැන්නුව පින්නතුනි භාවනා කරන්න වාඩි වෙනකොටත් කකුල් දෙක හොඳට හොදලා වාඩි වෙන්න ඕනේ. ඇයි? නිතර පාසෝදනකොට ඇඟේ දැවිල්ල අඩු වෙනවා. ඇඟේ දැවිල්ල අඩු වුණාම භාවනා කරන්න වාඩි වුණාම හිත ඉක්මනට එකඟ වෙනවා. නිදා ගන්න ගියත් හොඳට පාසෝදන්න ඕනේ. භාවනා කරන වාඩනකොට විශේෂයෙන් හොඳට පාසෝදලා වාඩි වෙන්න ඕනේ. දැන් හිතන්න එපා මේ පාසෝදලා වාඩිනාම ඉක්මනට හිත එකඟ වෙනවා කියලා. එහෙම එකක් නෙවෙයි මේ කියන්නේ. මොකද අපිරිසිදුව ඉඳගෙන ඉඳගත්තට භාවනාව වැඩෙන්නේ නැහැ පින්නතුනි. අපිරිසිදුයිනේ. ඒ නිසා හොඳට පිරිසිදු වෙන්න ඕනේ. පිරිසිදු වෙලා භාවනා කරන්න වාඩි වෙන්න ඕනේ. එතකොට හිත ඉක්මනටම එකඟ වෙනවා. අර කකුල් පා නිතර සෝදනකොට ඇඟේ දැවිල්ල අඩු වෙනවා. එතකොට හිත ඉක්මනට සමාධිගත වෙනවා. බුදුහාමුදුරු දේශනා කළේ.
ඉතින් ඒ විදිහට භාවනා කරන්න වාඩි වෙනකොට කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන පංච නීවරණ ධර්මයන්ගෙන් දැන් ටික ටික හිත මොකද්ද වෙන්නේ? යටපත් වෙනවා. දැන් බලන්නකෝ සීලයකුත් තියෙනවා. ඉන්ද්‍රිය සංවරයකුත් තියෙනවා. භෝජනයේ ප්‍රමාණයක් දන්නවා. නිදි වරන්නත් දැන් පුළුවන්. දැන් පුළුවන් මේ භික්ෂුවට මොනව කරන්නද? පංච නීවරණ ධර්මයන් යටපත් කරන්නත් පුළුවන්. ඒ පංච නීවරණ ධර්මයන්ගෙන් හිත යටපත් වෙනකොට අකුසලයන්ගෙන් හිත මොකද්ද වෙන්නේ? මිදෙනවා. අකුසලයන්ගෙන් හිත මිදෙනකොට ඒ හිතට ඇති වෙනව පින්නතුනි ලොකු විවේකයක්. ඔය බලන්නකෝ ඒ කියන්නේ පැයක් විතර හොඳට බුදුන් වදින්නකෝ. බුදුන් වදලා බලන්නකෝ මේ හිතට තියෙන මහ පුදුම සනසිල්ලක් තියෙන. රුවන්වැලි ගාවට යන්නකෝ පුදුම සනසිල්ලක් තියෙන්නේ. ගෙදර ඉන්නකොට සනසිල්ල නෑ කවදාවත්. ඇයි? කොයි වෙලාවෙත් වැඩ මේ හිතට කිසි නිදහසක්. හිතට විවේකයක් ඇති වුණාම Tamanටම තේරෙනවා අනේ මහ පුදුම නිදහසක් නේ. අන්න ඒ නිදහස ඇති වෙන්නේ මොකුත් නිසා නෙවෙයි. රුවන්වැලි ගාවට ගියත් කවදාවත් ඒ දේ ඒ කියන්නේ අකුසල චේතනා පහළ නොවෙනකොට මේ හිතට ලොකු විවේකයක් ඇති වෙනවා. විවේකයත් එක්ක ගතටයි සිතටයි දෙකටම ලොකු සැහැල්ලුවක් ඇති වෙනවා. ගතයි සිතයි දෙකම සැහැල්ලු වෙනකොට මේ හිත සමාධි ගත වෙනවා. සමාධිගත හිතක් තියෙන කෙනා මේ ලෝකේ පිළිබඳව දකින්නේ මොන විදියටද? උපේක්ෂා සහගතවයි. ඒ පුජ්‍යලය දැන් දුකේදී ගැටෙන්නේවත් සැපේදී ඇලෙන්නේවත් යන්නේ. ඇයි? ලෝකේ පිළිබඳව දකින්නේ උපේක්ෂා සහගතවයි. දුකේදී ඇලෙන්නෙත් නැහැ, සැපේදී දුකේදී ගැටෙන්නෙත් නැහැ, සැපේදී ඇලෙන්නෙත් නැහැ. එතකොට දුකකුත් නැති සැපකුත් නැති උපේක්ෂා සහගත ස්වභාවයෙන් මේ ලෝකේ පිළිබඳව දකින්නකොට ඒ පුජ්‍යලයා දැන් විඳින්නේ මොන සුවයද? විමුක්ති සුවයයි. ඒ කියන්නේ නිවන් සුවය භුක්ති විඳිනවා. ඇයි? හරි නිදහස්නේ. එතකොට එයා දන්නවා විමුක්ති සුවයේ භුක්ති විඳින දවසට එයා දන්නවා නිවන සඳහා දැන් මට කළ යුතු කිසිවක් නැහැ. කොච්චර ලස්සනයිද? මේ පුජ්‍යලයා තමයි මහණෙනි තමනුත් නොතවන අනුනුත් නොතවන පුජ්‍යලයා කියලා භාගතුන් වහන්සේ දේශනා කළේ. ඇයි? ධර්මයේ හොඳට දන්න කෙනා, ශ්‍රද්ධාවේ පිහිටපු කෙනාගෙන් තමන්ට කොහොමත් කරදරයක් නැහැනේ. එයාගෙන් අනුන්ට කොහොමත් කරදරයක් නැහැ. ශ්‍රද්ධාවන්තය හැමදෙනාටම පිහිට වෙනවා. කවදාවත් කරදර කරන්නේ හරියට කොයි වගේද? හතරමං හන්දියක් මැද තියෙන දැවැන්ත නුග ගහ හැන්දෑවට එන පක්ෂීන්ට කුරුල්ලන්ට අර කුරුල්ල ඔක්කොම හැන්දෑවට ඇවිල්ලා ලගින්නේ අර නුග ගහේ. එතකොට නුග ගහ සියලු පක්ෂීන්ට පිහිට වෙන්නාසේ ශ්‍රද්ධාවන්තය උපාසකයටත් පිහිට වෙනවා. උපාසිකාවටත් භික්ෂුවටත් භික්ෂුණියටත් ඔක්කොටම පිහිට වෙනවා. ශ්‍රද්ධාවන්තයගෙන් ධර්මය අවබෝධ කරගත්තු කෙනාගෙන් පින්නතුනි කාටවත් කරදරයක් නැහැ. එතකොට Tamanta වෙන්නෙත් නැහැ. අනුන්ට දුකක් ඇති වෙන්නෙත් නැහැ. ඒ නිසා යම් කෙනෙක් මෙන්න මේ කියපු නිවනට අදාළ වෙන කරුණ ටික සම්පූර්ණ කළොත් විතරයි නිවන ප්‍රාර්ථනා කළාට කවදාවත් ලැබෙන්නේ නැහැ පින්නතුනි. අපිත් කියනවා තමයි නිවන් සුවේ ප්‍රාර්ථනා කරමු කියලා. නමුත් ඒ ප්‍රාර්ථනා කිරීම කරන්නේ නිවනට අදාළ වෙන කරුණ ටික කියලා අවසානයේ. එහෙමනේ ප්‍රාර්ථනාවක්. ඒ නිසා අර කිකිලියක් බිත්තර දාලා මොනතරම් ප්‍රාර්ථනා කළත් මේ බිත්තරේ ඇතුළේ ඉන්න කුකුළු පැටවා පා අගින් හරි මුව තුඩින් හරි මේ බිත්තර කටුව පලාගෙන එළියට ඒවා කියලා කිකිලිය කොච්චර ප්‍රාර්ථනා කළත් කවදාවත් කුකුළු පැටියා එළියට එන්නේ නැහැ. ඇයි? ඒ කිකිලිය කරන්න ඕන දෙයක් තියෙනවා. මොකද්ද? ඒ බිත්තරේට නියම උණුසුම දෙන්න ඕනේ. ඒ වගේම කුකුල් ගඳ ගස්සන්න ඕනේ. නියම ආරක්ෂාව බිත්තරේට සපයන්න ඕනේ. මේ ටික කළොත් විතරයි බිත්තරේ ඇතුළේ ඉන්න කුකුළු පැටවා කටුව පලාගෙන එළියට එන්නේ. නිතර පින්නතුනි ඒ කෙකෙලිය බිත්තරේට උණුසුම දෙනකොට බිත්තර කටුව තුනී වෙනවා. බිත්තර කටුව තුනී වෙනකොට ඇතුළේ ඉන්න කුකුළු පැටවට හොඳට එළිය ඒ යන්තම් හරි මේ කියන එක තේරෙන්නේ නැති යන්තම් ආලෝකයේ පේනකොට. ඌ ආලෝකයේ පේනකොට ඌ දන්නවා මට දැන් මේකට තට්ටුවක් දැම්මහම ඇති මේ කටුව දැන් පලාගෙන යනවා මට එළියට යන්න පුළුවන් කියලා. ඒ වගේ නිවනට අදාළ වෙන කරුණ ටික සම්පූර්ණ කරපු කෙනා හොඳට දන්නවා
මට දැන් නිවන සඳහා කළ යුතු කිසිවක් නෑ. ඇයි නිවනට අදාළ වෙන කරුණු ටික යා හොඳට සම්පූර්ණ කළ යාට දැන් හොඳට විමුක්ති සෝය භුක්ති විඳිනකොට දන්නවා මට කළ යුතු කිසිවක් නෑ කියලා. ඉතින් මේ තමයි පින්නතුනි අද අපි ඉගෙන ගත්තේ මජ්ක්‍ධිම නිකායේ මජ්ක්‍ධිම පඤ්ඤාසකේ ගහපති වර්ගයේ සඳහන් වන කන්දරක කියන සූත්‍ර දේශනාව. මේ සූත්‍ර දේශනාව ශ්‍රවණය කිරීමෙන් පහල කරගත්තා වූ සියලුම කුසල් බෙලෙන් පින්වත් හැම දිනාටම උතුම් අමා මහ නිවන් සුවත් සැලසේවායි සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. අද මේ සජීවී සද්ධර්ම දේශනාවේ සදැහැති දායකත්වයේ භාරගෙන කටයුතු කළේ කොළඹ 5 නාරාහීම් පිට පදිංචි කේ.පී.සීලී ගුණදාස මෞතුමිය ප්‍රදාන කොට ඇති දූ දරුවන් පිරිස එවාගේ මුණුබුරු මිනිබිරියන් ඇතුළු පවුලේ සියලුම ඥාතීන් එකතුව මෑණියන් නොයෙක් විචිත්‍රවත් පින්කම් කරපු කෙනෙක්. ඉතින් මෙවර කල්පනා කළේ බෞද්ධ නාලිකාව ඔස්සේ සජීවී මේ ධර්ම දේශනාව සිද්ධ කරලා ලක්වැසි ලෝවැසි හැමදෙනාටම ඒ තථාගත බුදුරජාණන් වහන්සේගේ පණිවිඩය බෙදා දීලා අද බලාපොරොත්තු වුණේ බොරල්ලේ වෙළඳ ව්‍යාපාරිකව සිට අභාව ප්‍රාප්ත වී අද දිනට වර්ෂ 20ක් සම්පූර්ණ වෙන ජී ගුණදාස මැතිතුමාට ආදරණීය ස්වාමි පුරුෂයාට දරුවන්ගේ ආදරණීය පියාණන් වහන්සේට පින් අනුමෝදන් කරන්න. ඒ වාගේ මෙතුමාගේ මියගිය දෙමව්පියන්ටත් ආර්ය සෝම ඒ වාගේම පියදාස සිරිපාල යන සොහොයුරන්ට සහ දයාවතී සොහොයුරියට මෙන්ම අජිත් කබ්‍රාල් හර්බර්ට් පෙරේරා ආර්යසේන කාර්යවසම් සහ ඥාති සොහොයුරන් වගේම මංජුල කාර්යවසම් යන ඥාති පුත්‍රයාට පින් අනුමෝදන් කිරීම. ඒ වගේම ගුණදාස මෙතිනියගේ ඒ මෞතුමියගේ මිය පල්ලව සපත් පන්ටේ දුණු ආදරණීය දෙමව්පියන්ටත් ඒ වගේම ධර්මසිරි සොහොයුරාට මෙන්ම සීලවතී සොහොයුරියටත් මේ පින් අනුමෝදන් වේවා. ධර්ම දේශනාව සිද්ධ කළ අපටත් ආශිර්වාද කරන අතර සුජීවත්ව වාසය කරන වයෝවෘද්ධව පසුවන අපේකේ පියසීලී ගුණදාස ආදරණීය මෞතුමියට මේ පින්කමට උදව් කළ ඥාති හිත මිත්‍රාදීන්ට දරුවන්ට මුණුබුරු මිරිබිරියන්ට උතුම් ත්‍රිවිධ රත්නයේ අනන්ත ගුණ බලයෙන් සිතක් ශාන්තියක් යහපතක් වේවා. මෑණියන්ට නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා. මෑණියන්ට දිගාසිරි සම්පත්තියම ලැබේවා කියලා. මේ දැනට රෝගාතුරව වැඩ සිටින පිළියන්දල කරදියාන මාලිකාරාමාධිපති සූර්යවේ චන්දරතන ගරු කටයුතු ස්වාමීන්ද්‍රයාණන් වහන්සේට ඊතා ඉක්මනින්ම ඉක්මන් සුවපත් භාවයේ ලැබේවා. අපේ චන්දරතන ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දිගාසිරි සම්පත්තියම ලැබේවා, ඉක්මන් සුවයම සැලසේවා කියලා සාදු කියලා ආශිර්වාද කරන්න. අද පින්කමේ දායකත්වයේ භාරගෙන කටයුතු කළ අපේ කේ.පී.සීලී ගුණදාස මෞතුමිය ප්‍රදාන කොට ඇති දරුවන්ටත් පින්කමට උදව් කළ සියලු දෙනාටමත් උතුම් තෙරුවනේ අනන්ත ගුණ බලයෙන් සියලු යහපත වේවා. දෙවියන්ගේ රැකවරණයත් සැලසේවා කියන පැතුමෙන් අපි දෙවියන්ට පින් අනුමෝදන් කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා.